මට ඒ ඉඳන් මෙතන පැය විනාඩි 15ක් විතර කාලයක් ඇතුළත මම ගොඩක් දේවල් කිව්වා. එයා මහන්සි වුණා අපේ ඔළුව හදන්න, තාත්තේ වැඩ කරන්න කොහොමද කියලා කියන්න උත්සාහ කරා. මං හිතනවා මේ තිබ්බ ඒ කියන්නේ සහයෝගය එදාටත් ඒ විදිහටම තියෙයි කියලා. මොකද එහෙම එකක් තිබ්බේ නැත්නම් අපිට එතන වැඩේ සාර්ථක කරගන්න බැරි වෙනවා ඇත්තම කතාව. කිසි කෙනෙක් ඇතුලේ පහටක් තියාගන්න නැතුව ඒ දවස් වල වැඩ කරලා මේක ගිය තැන්වල වලට වඩා තිබ්බ අවුරුදු වලට වඩා වෙනස් විදිහට ඒක ලස්සනට වැඩ ඉවර කරගන්න හැමෝම සහයෝගය දෙන්න කියලා හිතනවා. ඒ වගේම ඔබතුමාට ගොඩක් ස්තුතියි. දැන් අපි දැන් මෙතන ඉන්නේ ආවට වඩා ගොඩක් වෙනස් විදියකටනේ. ඒ කියන්නේ අපි දන්නේ නැති ගොඩක් දේවල් දැන් දැනගත්තා. ඇත්තටම ගොඩක් සර්ට ගොඩක් ස්තුතියි. ඉතින් මට අවසාන වශයෙන් කියන්න තියෙන්නේ මේකට සහභාගී වුණු හැමෝටම ස්තුතියි. අවුරුදු උත්සවය දවසට මේ වගේම මේ තිබ්බ හොඳ ගතිය එහෙම තියාගෙන හැමෝම ලස්සනට වැඩේ කරමු. ස්තුතියි..